මුලින්ම ඔයාලට පේනවා මෙතන Detectron2 import කරගෙන තියෙනවා import Detectron2 කියන එක. ඊට පස්සේ අවශ්‍ය utilizations ටික model zoo කියලා තියෙනවා. මේ model zoo එකේ තමයි ඇත්තටම Detectron2 එකේ pre-trained models තියෙන්නේ. ඔයාලට GitHub එකට ගියොත් Detectron2 එකේ බලා ගන්න පුළුවන් මෙන්න මේ model zoo කියලා තියෙනවා. මේකේ ඇත්තටම යාලා කලින් train කරලා ඒ කියන්නේ යාලගේ datasets උඩ train කරලා අපි ඇත්තට මේක කරන්නේ ඒ datasets ඒ වලින් train කරපු model එක අරගෙන translating එකක් වගේ වැඩක් තමයි කරන්නේ. එතකොට මේකේ ඔයාලට කොප්පෝ ඔබ්ජෙක්ට් ඩිටෙක්ෂන් බේස්ලයින්ස් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මොඩල් නේම් එක ඒව ට්‍රේනින් ටයිම් කොහොමද ඉන්ෆරන්ස් ටයිම් එක කොහොමද කොච්චර RAM එකක් ගන්නවද ඒ වගේම ඇකියුරසි කොහොමද කියන එක මේකේ රෙටිනා net RPN fast RCN මේ වගේ ගොඩක් අපිට බලා ගන්න පුළුවන් එහෙමනම් දැන් ආයෙ අපි මේකට යමු දැන් මම මේක කරන්නේ මෙන්න මේ ටික ඔක්කොම ඉම්පෝර්ට් කරගන්න ඉම්පෝර්ට් කරලා numpy cv2 basic libraries ටික මේ විදිහට ඉම්පෝර්ට් කරගන්න පුළුවන් හරි අන්න හරි දැන් ඊට පස්සේ මෙතනට ඔයාලා පේස් කරන්න ඕනේ අර curl request එකක් හම්බුනානේ Roboflow එකේ ඔයාලා Jupyter tab එක යටතේ තියෙනවානේ මම අර පෙන්නුවේ කලින් අන්න ඒක ඔයාලට පුළුවන් තනිකර මෙතනට පේස් කරන්න මෙතනින් වෙන්නේ curl request එකට ගිහිල්ලා ඒ zip එක අරගෙන unzip කරලා zip file එක remove කරලා ඊට පස්සේ අපිට අර විදිහට ගන්නට මේ ගන්න පුළුවන් මේකේ තියෙන ෆයිල්ස් ටික ඒ කියන්නේ ට්‍රේනින් ටෙස්ටිං වැලිඩේෂන් විදිහට මෙයාලා බෙදනවා මේක. එහෙමනම් දැන් මේකේ තියෙන ඔයාලගේ ලින්ක් එක මෙතන දාන්න. මම මගේ ඒ කියන්නේ ඔයාලගේ කමාන්ඩ් එක මෙතන පේස්ට් කරන්න මම මගේ එක පේස්ට් කරගන්න. ඒක පේස්ට් කරලා එක්සිකියුට් කරාම මෙන්න මේ විදිහට එක්ස්ට්‍රැක්ටිං කියලා වැටෙනවාම ඔයාලට පුළුවන් රන් ටයිම් එක ඇතුළට ගිහිල්ලා බලන්න මෙන්න මේ විදිහට ටෙස්ට් එක ට්‍රේනින් එක ඒ වගේම වැලිඩේෂන් එක විදිහට බලා ගන්න පුළුවන් ෆෝල්ඩර්ස් මේව ඇතුලේ තියෙන්නේ කෙලින්ම ඉමේජස් මේව ඇතුලට ගියොත් ඔයාලට බලන්න පුළුවන් මේ තියෙන ඔක්කොම JPG ඉමේජස් කියන එක. හරි. එහෙමනම් දැන් ඊළඟට අපිට කරන්න තියෙන්නේ දැන් ඔයාලා දන්නවනේ keras අපිට TensorFlow use කරද්දී අපි train test script එකක් use කරනවා. මම කලින් ඒ වගේ වීඩියෝස් හොඳක් කරලා තියෙනවා. ඒ කියන්නේ අපිට training set එක testing set එක validation set එක මෙන්න මේ වගේ අපි තුනකට වෙන් කර ගන්නවා. අන්න ඒ ටික අපිට automatically coding එකෙන්ම අපිට අනිත් frameworks වල කරගන්න පුළුවන්. නමුත් Detectron2 එකේදී අපිට වෙන වෙනම දාන්න වෙනවා. training මොනවද, testing මොනවද, validation මොනවද කියන. ඉතින් අතන මේක automaticallyම Roboflow use කරගෙන easy කරගන්න පුළුවන් වුණාට ඇත්ත ජීවිතේ ඔයාගේම dataset එක. ඒ කියන්නේ ඔයාම photos අරගෙන ඔයාම annotate කරලා කරොත් ඔයාලට වෙනවා මෙන්න මේක ඇතුලේ test train validation විදිහට වෙන වෙනම මේවා කරන්න. තව annotation file එක ඔයාලට කොකෝ JSON format එකෙනුත් මේවා ඇතුලට දාගන්න වෙනවා. එහෙනම් දැන් මම කියලා දෙන්නම් කොහොමද මේකේදී Detectron2 එකේ approach එක කියලා. Detectron2 එකේදී වෙන්නේ අපි register කරනවා මේ files ටික. ඒ වගේම JSON annotation file එක. මෙතනදී වෙන්නේ ඒක. ඒ කියන්නේ datasets වල අපිට තියෙනවා register cocoa instances කියන එක. ඒකෙදි පුළුවන් my dataset train ඒ කියන්නේ මේකට මම නමක් දෙනවා මේක තමයි ට්‍රේනින් ඩේටා සෙට් එක ඒක තියෙන්නේ කන්ටෙන්ට් ඔයාලා දන්නවා Google මේ drive එකේ නෙමෙයි sorry Colab එකේ content එකෙන් තමයි පටන් ගන්න content train annotations මෙන්න මේ cocoa.json content train මේ තියෙන්නේ cocoa.json file එක මේ තියෙන්නේ folder එකේ නම ඊට පස්සේ validation එකටත් ඒ විදිහමයි මේකේ content valid එකේ තියෙන json එක මේකේ තියෙන්නේ content valid එකේ තියෙන images file එක මේ ටෙස්ටිං එකත් මෙහෙමයි. ඔයාලට පුළුවන් මේක තනි කරම මෙහෙම එක්සිකියුට් කරගන්න. දැන් අපිට බලන්න පුළුවන් මේක විෂුවලයිස් කරලා. ඒ කියන්නේ අපි මුලින්ම බලන්න පුළුවන් අපේ මොන වගේ dataද තියෙන්නේ. මොන වගේ images තියෙන්නේ. දැන් කලින් අපි වෙබ්සයිට් එකේ දැක්කම Roboflow එකේ මේ data set එක යටතේ මොනවද තියෙන්නේ කියලා ඉතින් ඒක Google Colab එකේනොත් අපිට මෙහෙම විෂුවලයිස් කරගන්න පුළුවන්. මේකේ මුලින්ම මේ metadata catalog මේවා තියෙන්නේ. කෙලින්ම දැන් ගන්නවා my dataset train. එතකොට මේ training files ටිකේ අපිට හම්බ ලෙස ගන්න පුළුවන් ටිකක් තමයි මෙතන අරන් තියෙන්නේ. එතකොට dataset catalog මෙන්න මේ ටික අරගෙන මෙන්න මෙහෙම dictionary එකට dataset dictionary එකට අපි දාගන්න. දාගෙන ඊට පස්සේ random එක import කරලා තියෙනවා. visualize එක import කරලා තියෙනවා. random එකකින් එන්න අපිට හම්බ ලෙස sample එකකින් අපිට අවශ්‍ය ප්‍රමාණ random sampling එකක් කරගන්න පුළුවන්. එතකොට 4D in random sample මෙන්න මෙහෙම dataset dictionary දාලා අපි හම්බ ලෙස තුනක් ගන්න sample. ඊට පස්සේ මේ තියෙන්නේ CV2 image read මම මේවා වලට කරලා තියෙන open CV series එකේ. එතකොට visualizer scale එක දීලා තියෙනවා. මේකෙන් නම් ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඇතුලේ තියෙන images තුන. annotate කරා. මේ තියෙන්නේ මෙතන ඔයාලට පේනවා car කියලා දීලා තියෙනවා. bicycle car. ඔයා මේක ආයි සරක්
මේක කරොත් වෙන 3ක් බලා ගන්න පුළුවන්. මොකද මේ රැන්ඩම් සැම්පලින් එකක් වෙන හින්දා. මෙතෙන් කාර්, මොටර් සයිකල් මේ විදිහට